ශ්‍රී ලංකාවේ විදුලි බල අවශ්‍යතාවයෙන් 70%කට ආසන්න ධාරිතාවයක් සපයා දෙනු ලබන්නේ තාප විදුලි බලාගාර මගිනි. ඒ වෙනුවෙන් ලංකා විදුලි බල මණ්ඩලයේ සතුව ප්‍රධාන වශයෙන් විදුලි බලාගාර හතරක් ක්‍රියාත්මකයි. මේ සොයා බැලෙන්නේ ඒ විදුලි බලාගාර තුල ක්‍රියාකාරීත්වය පිළිබඳවයි. කැලණිතිස්ස විදුලි බලාගාරය වර්ෂ 1962 දී හුමාල බලය උපයෝගයෙන් කැලණිතිස්ස බලාගාරය තුල මෙගාවොට් 25 බැගින් වූ යන්ත්‍ර දෙකකින් මෙගාවොට් 50ක විදුලි උත්පාදනය ආරම්භ වුණා. දශක 4ක සේවා කාලයක් සම්පූර්ණ කළ හුමාල බලයෙන් විදුලි උත්පාදනය කළ මෙම පද්ධතිය 2002 වසරේ සිට විශ්‍රාම ගන්වා තිබෙනවා. හුමාල බලයෙන් විදුලි උත්පාදනයෙන් පසුව ලාංකික තාප විදුලි බල උත්පාදනයේ මීළඟ පරම්පරාව වන්නේ ගෑස් ටර්බයින් උපයෝගයෙන් විදුලි බල උත්පාදනයයි. ප්‍රථම වරට ගෑස් බලයෙන් විදුලිය උත්පාදනය කරන මෙගාවොට් 20ක ධාරිතාවෙන් යුත් ටර්බයින් 6ක් 1980 සහ 1984 වසර තුල කැලණිතිස්ස බලාගාරය තුල ස්ථාපිත වෙනවා. වත්මන වන විට ටර්බයින් 5ක් සක්‍රිය වෙමින් මෙගාවොට් 100ක විදුලි බලයක් කැලණිතිස්ස බලාගාරය තුල ඇති මෙම කුඩා ගෑස් ටර්බයින් යන්ත්‍ර මගින් ජාතික විදුලි බල පද්ධතියට එකතු කරනවා. වර්ෂ 1997 දී මෙගාවොට් 115ක ධාරිතාවයකින් යුත් තවත් ගෑස් ටර්බයින්යක් කැලණිතිස්ස බලාගාරය තුල ස්ථාපිත වෙනවා. එය GT7 ලෙස හැඳින්වෙනවා. කැලණිතිස්ස විදුලි බලස්ථානය ආරම්භ කරලා තියෙන්නේ මුලින්ම මෙහි ස්ටීම් ටර්බයින් එකක් සවිකිරීමෙන් පසුව. එහිදී එම ස්ටීම් ටර්බයින් එක වසර 40ක් විතර සේවා කාලයකින් පසුව දැනට සේවයෙන් ඉවත් කරලා තියෙනවා. ඉන් අනතුරුව මෙගාවොට් 20 ධාරිතාවෙන් යුතු ගෑස් ටර්බයින් යන්ත්‍ර 6ක් සවි කරලා තිනවා. එයින් දැනට සේවයේ පවතින්නේ ගෑස් ටර්බයින් යන්ත්‍ර 5ක් පමණයි. ඉන් අනතුරුව 1990 දශකයේදී මෙගාවොට් 115කින් යුතු ගෑස් ටර්බයින් යන්ත්‍රයක් සවි කරලා තිනවා. ගෑස් ටර්බයින්ේ ක්‍රියාකාරීත්වය ගන්නවා නම් ඉස්සෙල්ලම ඉන්ධන සහ වාතය එකතු වෙලා තමයි දහනය වෙන්නේ. එතකොට අපේ ඉස්සෙල්ලම තියෙනවා ඉන්ටේක් එයා කියලා සිස්ටම් එකක්. ඒකෙන් වාතය ඇතුල් වෙනවා. ඇතුල් වෙලා කම්ප්‍රෙසර් එක තුලින් 10 ගුණයක් විතර ඒක පීඩනයටපත් වෙනවා. පීඩනයටපත් වෙච්ච වාතය එකතු වෙනවා කම්බෂන් චේම්බර් එක ඇතුළට. එතෙන්දී අපිට තියෙනවා මේ ටැංකිය වලින් එන තෙල්. තෙල් සමග මුසු වෙලා ඒක දහනය වෙනවා. දහනය වෙලා විශාල ටෙම්පරේචර් එකක් එනවා 1800ක පමණ. ඒක ඇතුල් කරනවා ටර්බයිනේට. ටර්බයින් එකේදී ඒ දහනය වෙච්ච වාතයේ තියෙන වාතය සහ ඉන්ධනවල දහනයේ තියෙන එන ශක්තිය උරාගෙන ටර්බයින් එක කරකිලා දහනය වෙච්ච වාතය වෙනත් දිශාවකින් එළියට ගමන් කරනවා. ෂාෆ්ට් එකක් සවි කරලා මුළු ටර්බයින් එකට සවි කරන ලද ෂාෆ්ට් එකක් මගින් ජෙනරේටරයක් කරකවලා විදුලිය උත්පාදනය කරනවා. ඒක තමයි සරල විදියට අපි කතා කරනකොට මේ ටර්බයින් එකක් වැඩ ගෑස් ටර්බයින් එකක ක්‍රියාකාරීත්වය වෙන්නේ. මෙම ක්‍රියාවලිය සිදුවීමෙන් අනතුරුව තවත් සෙන්ටිග්‍රේඩ් අංශක 600ක පමණ තාපයක් සහිත වායු ධාරාවක් වාතයට මුදා හැරෙනවා. කැලණිතිස්ස සංයුක්ත චක්‍රීය විදුලි බලාගාරය අපතේ යන ප්‍රයෝජනයට ගත හැකි උණුසුම් වායු ධාරාවන්ගෙන් ප්‍රයෝජන ගැනීම සඳහා සංයුක්ත චක්‍රීය බලාගාරයක අවශ්‍යතාවය දුටු ලංකා විදුලිපල මණ්ඩලයේ ඉංජිනේරුවන් මෙගාවට් 165කින් යුතු සංයුක්ත චක්‍රීය බලාගාරයක් ස්ථාපිත කිරීමට කටයුතු කරන අතර එය වර්ෂ 2002 සිට ජාතික විදුලි බල පද්ධතියට එක්වෙනවා. සංයුක්ත චක්‍රීය බලාගාරය යනුවෙන් අදහස් වන්නේ සරල ගෑස් ටර්බයින් සහ එයින් අපතේ යන වායු ධාරාවේ උෂ්ණත්වයෙන් නිපද වෙන හුමාල බලයෙන් ක්‍රියා කරන තවත් ටර්බයිනයක් ක්‍රියාත්මක කිරීමයි. ලංකාවේ පළවෙනි සංයුක්ත චක්‍රීය බලාගාරය අපි ඉංග්‍රීසියෙන් කියනවා කම්බයින් සයිකල් පවර් ස්ටේෂන් කියලා. ඉස්සරින් මේ කැලණිතිස්ස පරිශ්‍රය තුළ තිබුණේ ගෑස් ටර්බයින් වෙනම තිබුණා, ස්ටීම් ටර්බයින් යන්ත්‍රයක් තිබුණා. නමුත් ඊට පසුව මේ සංයුක්ත චක්‍රීය බලාගාරය කම්බයින් සයිකල් පවර් ස්ටේෂන් එක හැදුනා. ඒ කියන්නේ ගෑස් ටර්බයින් එක සහ ස්ටීම් ටර්බයින් එකක් එකට ක්‍රියාත්මක වෙනවා මේ බලාගාරය තුළ. ඒකදී ගෑස් ටර්බයින් එකේ පිට වෙන ෆ්ලූ ගෑස් එක ගෑස් ටර්බයින් එකේ ක්‍රියාත්මක කරලා එයින් පිටවන ෆ්ලූ ගෑස් එක
ඒතුල සෙන්ටිග්‍රේඩ් ටන්ස් එක 600ක පමණ උෂ්ණත්වයක් පවතිනවා. නමුත් අපි ගෑස් ටර්බයින් එකක් පමණක් ක්‍රියාත්මක කරනවා නම් ඒ ෆ්ලූ ගෑස් එක අපි අතන තියෙන අර පළවෙනි ස්ටැක් එකෙන් එලියට යවනවා. එතකොට ඒකේ තියෙන ඒ සෙන්ටිග්‍රේඩ් ටන්ස් එක 600ක පමණ උෂ්ණත්වයක් අපිට භාවිත කරන්න වෙන්නේ. නමුත් අපි කම්බයින් සයිකල් එක ක්‍රියාත්මක කිරීමේදී ඒ ෆ්ලූ ගෑස් එක අරගෙන එනවා මේ මෙතෙන්ට. මෙතන තියෙන ස්ටීම් ජෙනරේටර් එකක් හීට් රිකවරි ස්ටීම් ජෙනරේටර් කියලා කියන්නේ අර ෆ්ලූ ගෑස් එකේ තියෙන සෙන්ටිග්‍රේඩ් ටන්ස් එක 600ක පමණ උෂ්ණත්වය භාවිත කරලා සෙන්ටිග්‍රේඩ් ටන්ස් එක 570ක් පමණ උෂ්ණත්වයෙන් තියෙන හුමාලය අධික පීඩනයක් සහිත බාර් 70ක පමණ හුමාලය අපි නිෂ්පාදනය කරනවා මේ හීට් රිකවරි ස්ටීම් ජෙනරේටරේ. ඒ ස්ටීම් භාවිත කරලා මෙතන එහා පැත්තේ තියෙනවා ස්ටීම් ජෙනරේටරයක්. එතනදී අපි ස්ටීම් ටර්බයිනයක් කරකවලා තවත් මෙගාවට් 55ක ධාරිතාවක් අපි ලබා ගන්නවා. ඒතර මෙගාවට් 110ක් ගෑස් ටර්බයින් එකෙන් ලබා ගන්නකොට අපි මෙගාවට් 55ක් අපිට ලබා ගන්න පුළුවන් ස්ටීම් ටර්බයින් එක. ඒතර කම්බයින් සයිකල් පවර් ස්ටේෂන් කියන ඒ සංකල්පේ නැත්නම් අපට අර ගෑස් ටර්බයින් එකෙන් ලැබෙන මෙගාවට් 110 පමණයි ලැබෙන්නේ. අර ස්ටීම් ටර්බයින් ලැබෙන මෙගාවට් 55 අපිට ලබා ගන්නේ ලබා ගැනීමේ හැකියාවක් නැති වෙනවා. ඒතර මෙතනදී අපි ඔය කම්බයින් සයිකල් කියන පවර් ස්ටේෂන් කියන කන්සෙප්ට් එක යටතේ ගෑස් ටර්බයින් එකක් මෙගාවට් 110ක් සහ ස්ටීම් ටර්බයින් එකක් මෙගාවට් 55ක් වශයෙන් මෙගාවට් 165ක ධාරිතාවක් අපි මෙම ස්ථානදී ලබා ගන්නවා. මෙම ක්‍රියාවලිය සඳහා උපයෝගී කරගන්නා ජලයේ ඇති අයන ප්‍රමාණය බිඳුවට ආසන්න අගයක් දක්වා පත් කරගන්නා අතර ඒ වෙනුවෙන් සුවිශේෂ වූ පිරිපහදු ක්‍රමවේදයක් අනුගමනය කරනවා. එමෙන්ම විදුලි උත්පාදනයෙන් පසුව කන්ඩෙන්සරය තුළදී නැවත සිසිල් කෙරෙන ජල වාෂ්ප ජලය බවට පත් කර නැවතත් හුමාලයේ උත්පාදනය වන පද්ධතිය වෙත යොමු කිරීම සිදු වෙනවා. මේ සියල්ල ක්‍රියාත්මක කිරීම හා පාලනය කිරීම වෙනුවෙන් පූර්ණ පරිගණකගත කළ මෙහෙයුම් මැදිරියක් කැලණිතිස්ස සංයුක්ත චක්‍රීය බලාගාරය තුළ ස්ථාපිත වී තිබෙනවා. සියලුම තත්ත්වයන් හා විදුලි උත්පාදන ප්‍රමාණයන් පාලනය කිරීමේ හැකියාව මෙම අතිනවීන මෙහෙයුම් මැදිරිය සතුයි. කැලණිතිස්ස සංයුක්ත චක්‍රීය බලාගාරයේ ගෑස් තල භවන යන්ත්‍රයේ වාෂ්ප තල භවන යන්ත්‍රයේ සියලුම මෙහෙයුම් කටයුතු කරන ප්‍රධාන පාලක මැදිරියයි මේ තියෙන්නේ. මෙමගින් එම ගෑස් තලවන යන්ත්‍රවල සහ වාෂ්ප තලවන යන්ත්‍රයේ ක්‍රියාකාරීත්වයට අවශ්‍ය සියලුම මෙහෙයුම් කටයුතු සිදු කරනු ලබනවා. ඒ වගේම එම පද්ධතිවල ඇතිවන දෝෂ සියල්ලම මෙතනින් විශ්ලේෂණය කරලා අවශ්‍ය කටයුතු සිදු කරනවා. පැය 24 පුරාම විදුලි ඉංජිනේරු මහතෙක් යටතේ විදුලි අධිකාරී මහතුන් දෙදෙනෙක් සහ අනෙකුත් සේවකයන් දස දෙනෙක් විතර මෙම බලාගාරයේ සේවය කරනවා. සියලුම විදුලි උත්පාදන අවශ්‍යතා සපුරාලීම වෙනුවෙන් ඕනෑම හදිසි අවස්ථාවකට මුහුණ දිය හැකි තරම් ඉන්ධන සංචිත කැලණිතිස්ස විදුලි බලාගාරය සතුව පවතිනවා. සපුගස්කන්ධ ඩීසල් විදුලි බලාගාරය. සපුගස්කන්ධ ඩීසල් එන්ජින් සහිත විදුලි බලාගාරය ප්‍රථම වරට ස්ථාපිත වන්නේ 1984 වර්ෂයේදී. සුවිශාල වපසරියක් තුල පැතිර ඇති මෙම බලාගාරය ප්‍රධාන වශයෙන් කොටස් දෙකකින් යුක්තයි. ස්ථාපනය වී ඇති කොටස් දෙක වෙනුවෙන් ඉන්ධන, ලිහිසි තෙල් සහ ජලය සැපයීම වෙනුවෙන් සංකීර්ණ වූත් විධිමත් වූත් සම්පාදන ක්‍රියාවලියක් මෙම භූමිය තුල ස්ථාපනය වී තිබෙනවා. පළමු අදියර ලෙස හැඳින්වෙන ඒ අංගණය තුල මෙගාවට් 80ක විදුලිය නිපදවිය හැකි ජෙනරේටර් 4ක් වෙනුවෙන් බලය ලබා දීමට සිලින්ඩර් 18කින් සමන්විත මීටර් 10.5ක දිගින් මීටර 5ක පළලින් සහ මීටර 5.5ක පමණ උසින් යුත් ප්‍රංශ තාක්ෂණයෙන් සැදුම්ලත් පීල් ස්ටික් ඩීසල් එන්ජින් 4ක් ස්ථාපනය වී තිබෙනවා. දෙවන අදියර ලෙස හැඳින්වෙන බී අංගණය තුල 1998 දී සහ 1999 දී ක්‍රියාත්මක වූ සංවර්ධන ව්‍යාපෘති තුලින් මෙගාවට් 80ක් නිපදවිය හැකි ජෙනරේටර් 8ක් ක්‍රියාකර වීමට ජර්මන් තාක්ෂණයෙන් යුත් මෑන් ඩීසල් එන්ජින් 8ක් ස්ථාපනය වී තිබෙනවා. ඒ අනුව මෙගාවට් 160ක් නිපදවීමේ ශක්්‍යතාවයක් සපුගස්කන්ධ විදුලි බලාගාරය සතුව තිබෙනවා. නමුත් විවිධ තත්ත්වයන් හා සිසිලන පද්ධතියේ අවශ්‍යතා හේතුවෙන් මෙගාවොට් 135ක් පමණ ප්‍රමාණයක් ජාතික විදුලි බල පද්ධතියට මෙම බලාගාරයෙන් එකතු වෙනවා.
මෙම එන්ජින් ක්‍රියා කරනු ලබන්නේ මූලික වශයෙන් ඩීසල් වලින් වන අතර පසුව ඝන කණිජ තෙල් නැතිනම් හෙවි ෆුවෙල් ඔයිල් වලිනි මේ තුලින් ඩීසල් වලින් විදුලිය නිපදවීමේදී සිදුවන අධික වියදම අවම කර එය ඒකකයට රුපියල් 950ත් 10ත් අතර රඳවා ගන්නට හැකි වී තිබෙනවා ඒ සහභී දයන්ශේම සියලුම පාලන කටයුතු සිදු කිරීම වෙනුවෙන් ප්‍රධාන පාලක මැදිරියක් ස්ථාපිත වී ඇති අතර එමගින් සියලුම විදුලි උත්පාදක යන්ත්‍ර සහ ඒ වෙනුවෙන් බලය ලබා දෙන එන්ජින් වල ක්‍රියාකාරීත්වය නිසි ප්‍රමිතියට රඳවා තබා ගැනීමටත් හැකි වී තිබෙනවා මෙගාවොට් 60ක් එහෙම නැත්නම් ජාතික විදුලි බල ඉල්ලුමෙන් 10%ක් පමණ නිෂ්පාදනය කරන සපුගස්කන් විදුලි බල ස්ථානයේ විදුලි බල මණ්ඩලයේ තාපබල සංකීර්ණයට අයත් වෙලා තියෙනවා මෙම සපුගස්කන් විදුලි බල ස්ථානයේ කොටස් දෙකකින් යුක්තයි ඒ බලාගාරයේ මෙගාවොට් 20 බැගින් ධාරිතාවයකින් යුත් යන්ත්‍ර 4ක් B බලාගාරයේ මෙගාවොට් 10 බැගින් වූ යන්ත්‍ර 8ක් අයුරින් මෙගාවොට් 160ක් ජාතික දර ජාතික විදුලි බල පද්ධතියට එකතු කරනවා බැරතෙල් නම් වූ දුෂ්ටාවිතාවයෙන් වැඩි නමුත් මිල මිලෙන් අඩු ඉන්ධනයකට මාරු කිරීම මගින් ඉතාම අඩු මිල ගණන් යටතේ විදුලිය නිෂ්පාදනය කිරීමේ හැකියාව මේ බලස්ථානයේ සතු වෙනවා දුෂ්ටාවිතාවයෙන් වැඩි බැරතෙල් ප්‍රථමව උණුජලයෙන් මගින් රත් කිරීම මගින් එහි දුෂ්ටාවිතාවය අඩු කර ගන්නවා ඊට අමතරව වෙන්කරණයන් මගින් එහි ඇති අපද්‍රව්‍ය ඉවත් කොට ධාවන යන්ත්‍රයට අවශ්‍ය ආකාරයෙන් ඉන්ධන සකස් කර ගැනීම මෙහිදී සිදු වෙනවා ධාවන යන්ත්‍රයේ කාර්යක්ෂමතාව වැඩි කර ගැනීම සඳහා ටර්බෝචාර්ජර් නම් වූ විශේෂිත උපකරණය පාවිච්චි කරනවා මෙහිදී සිදුවන්නේ පිටාර වායුවේ පවතින ශක්තිය මගින් දහනයට අවශ්‍ය කරන වාතය පීඩනයකින් යුතුව ධාවන යන්ත්‍රයට ලබා දීම ඊට අමතරව මෙම පිටාර වායුවේ පවතින තාප ශක්තිය මගින් බලස්ථානයට අවශ්‍ය කරන උණු ජලය ලබා ගැනීම බොයිලරු හරහා යොමුමින් සිදු කරනවා ලංකාවේ විදුලි බල උත්පාදනයේ සුවිශේෂ මෙහෙවරක් ඉටු කරන සපුගස්කන්ධ ඩීසල් විදුලි බලාගාරය පරිසරය පිළිබඳව සංවේදී වෙමින් තම නිෂ්පාදන හරහා පරිසරයට විය හැකි හානි අවම කිරීම වෙනුවෙන් අතීතයේ වර්තමානයේ මෙන්ම අනාගතයේදීද අප කැප වී ක්‍රියා කරනු ඇත පුත්තලම ගල් අඟුරු විදුලි බලාගාරය ලක්විජය නැතිනම් පුත්තලම ගල් අඟුරු බලාගාරය ලංකාවේ විදුලි චලන පද්ධතියට එක් වූ අලුත්ම සමාජිකයා ලෙස හඳුන්වා දෙන්න පුළුවන් විශේෂයෙන්ම ලංකාවට අලුත් අත්දැකීමක් මෙන්ම ලාභදායී විදුලි උත්පාදන ක්‍රමවේදයක් හඳුන්වා දුන් බලාගාරයක් ලෙසයි පුත්තලම ගල් අඟුරු බලාගාරය හැඳින්වෙන්නේ විදුලි ජනන කාර්යයේදී විකල්ප බල ශක්ති වෙත සංක්‍රමණය වීම තුළින් අනාගත විදුලි ඉල්ලුම සපයා දීමයි මෙම ගල් අඟුරු බලාගාරය පිටවීමේ මූලික අරමුණ වී තිබෙන්නේ ඉතිකිරීම් පළමු අධීරයේදී නිපදවීමට සැලසුම් කර තිබූ මෙගාවොට් 300ක විදුලි උත්පාදනය වත්මන වන විට ආරම්භ වී තිබෙනවා අවසන් අධීර වන විට මෙම බලාගාරයේ මෙගාවොට් 900ක විදුලි උත්පාදනයක් ජාතික පත්තියට එක් කිරීමට නියමිතයි ගල් අඟුරු විදේශ රටවල සිට නැවුමකින් ආනයනය කර ඒවා බලාගාරය තුලට ගැනීමට විධිමත් ක්‍රමවේදයක් සකසා තිබෙනවා ඉන්නේ ඉන්නේ ප්‍රධාන ජැටියේ මෙතනට තමයි ගල් අඟුරු ටික අපි අරන් ඉන්නේ අපිට ගල්ලංගුරු ආරංගෙන නැව කිලෝමීටර් 4.5ක් ඈතින් මුදෙනවත්තනවා ඊට පස්සේ ඔයගොල්ලන්ට පේන මෙන්න මේ බත්තලෙන් අන් අර අතන පේනන ටග් බෝට්ස් කියන්නේ බෝට්ටු වලින් මේක ඇදගෙන යනවා ඇදගෙන ගිහිල්ලා ඒකෙන් ගල්ලංගුරු මේකට දාලිවරලා මෙතනට ආරංගෙන ආයේ බෝට්ටු වලින් ආරංගල මෙන්න මේ ජටිය මේ පැත්තට නවත්තනවා නැවත්වුවට පස්සේ මෙන්න මේ ඔබට පේන දොඹකර දෙකෙන් තමයි මේ ගල්ලංගුරු අපි ගන්නෙ ආරගෙන ඉවරලා මේ දොඹකරෙන් දාන ටික මෙන්න මේ බෙල්ට් එකට දාලා මේක දිගේ කෙලිම අපි අපේ ගල් අඟුරු අංගණය වෙත ගල් අඟුරු ටික අරන් යනවා
ජටියේ සිට රැගෙනෙන ගල් අඟුරු ගබඩා කිරීම වෙනුවෙන් සුවිශාල ගබඩා සංකීර්ණයක් ඉදිකර තිබෙනවා. මේ තුලින් ඕනෑම අවස්ථාවක ඇතිවිය හැකි තත්වයට මුහුණ දීමට හොඳ ඉන්ධන සංචිතයක් ස්ථාපිත වී තිබෙනවා. ඔබට පෙනෙන ගොඩනැගිල්ල තුලින් මේ ගල් අඟුරු නැවතත් මෙන්න මේ පෙනෙන ගොඩනැගිල්ල තුන ඇති යන්ත්‍ර වෙත උදාහරණවා. එතනදිත් කරන්නේ අපිට අවශ්‍ය විදියට දහනය කර ගැනීමට තව තවත් ඒකේ තත්වය නිර්මාණය කර ගැනීම. ඉන්පසු මේ පෙනෙන විශාල ගොඩනැගිල්ලේ ඔබට මැදින් දිස්සෙන ගොඩනැගිල්ල තමයි තුල තමයි බොයිලර් රූ පිටලා තියෙන්නේ. ඒ බොයිලර් එක තුලදී තමයි මේ අපි සකස් කරගන්නාලාද ගල් අඟුරු අංශු දහනයට ලක් කරන්නේ. ඒ දහනය කිරීම තුලින් ජනනය කරගන්නා ජල වාෂ්ප ඔබට ඉදිරියෙන් පෙනෙන මෙම ගොඩනැගිල්ලේ තුල ඇති ටර්බයින් යන්ත්‍රයේ කරකවල එතනින් උත්පාදනය කරගන්නා විදුලිය ජාතික පද්ධතිය විත මුදා හැරීමක් සිදු කරනු ලබනවා. ගල්ලඟුරු දහනය කිරීම තුලින් ලබා ගන්නා තාපයෙන් ජලය වාෂ්ප බවට පත් කරනවා. ඒ තුලින් ටර්බයින කරකවා ගැනීමෙන් විදුලිය නිපදවීම සිදු වෙනවා. අවසානයේදී එම විදුලිය ජාතික පද්ධතියට එකතු කරනවා. මෙම ව්‍යාපෘති යටතේ නිපද වෙන විදුලිය කිලෝමීටර් 117ක දිගු රැහැන් පද්ධතියක් මගින් කිලෝවෝල්ට් 220 රැහැන් මාර්ගයක් ඔස්සේ වේයන්ගොඩ දක්වා සියලුම තත්ත්වයන් පිළිබඳව විමසා බැලීම වෙනුවෙන් දවසේ පැය 24 මාවන්නේ වන පරිදි ක්‍රියාත්මක වන ප්‍රධාන පාලක මැදිරිය සියලු තත්ත්වයන් පාලනය කර පරිසරයට අවමහානියක් සිදුවන අයුරින් විදුලිය නිපදවීමට අවශ්‍ය කටයුතු සම්පාදනය කරනවා. පුත්තලම ගල්ලඟුරු බලාගාරයේ මීළඟ පියවර තුළ ස්ථාපිත කෙරෙන මෙගාවට් 600ක ධාරිතාව මෙරට ජාතික විදුලි බල පද්ධතියට එක් වූ විට මුළු දිවයිනම ආවරණය වන පරිදි විදුලි බලය ලබා දීමයි ඉලක්කය වී තිබෙන්නේ.